හෙලෝ යාළුවනේ, මම තමයි මිරිස්. මාව පොඩ්ඩක් දාගත්තොත් කෑමට සුපිරි රසයක් එනවා. මගේ ස්පයිසි පවර් එක තමයි කෑමට ජීවයක් දෙන එක. හෙලෝ, මම කැරට්. මාව කෑවොත් ඇස් වලට හොඳයි. ශක්තියත් සෞඛ්‍යයත් දෙන්න මම ඉන්නවා. හෙලෝ යාළුවනේ, මම තක්කාලි. මාව කෑමට දාගත්තොත් රසත් පාටත් ලස්සන වෙනවා. ඔයාගේ ශරීරයටත් හොඳයි. හෙලෝ මම ලූණු. මාව කපද්දි ටිකක් ඇස්වට කඳුළු එයි. ඒත් කාමට රස දෙන්නේ මම තමයි. හෙලෝ යාළුවනේ, මම අල. මගෙන් ශක්තිය ගන්න පුළුවන්. කෑම ගොඩක් වලට මම වැදගත්. හෙලෝ මම බඩ ඉරිඟු. මම රසවත ස්නැක් එකක්. ශක්තිය දෙන්නත් මම හොඳයි. යාළුවනේ, මම පිපිඤ්ඤා. මම ඉතාමත් ෆ්‍රෙෂ් වෙජිටබල් එකක්. ශරීරය සිසිල් කරලා සුවක් දෙන්න මම ඉන්නවා. හෙලෝ මම සුදු ලූණු. මාව කෑමට දාගත්තොත් සෞඛ්‍යයට හොඳයි. ශරීරයට බලය දෙන්න මම උදව් කරනවා. හෙලෝ යාළුවනේ, මම වම්බටු. මගෙන් හදන කෑම ගොඩක් රසයි. ඉස්කේටත් මම හොඳ වෙජිටබල් එකක්. හෙලෝ මම ගෝවා. මාව කෑවොත් ශරීරයට වයිටමින්ස් ලැබෙනවා. සෞඛ්‍යවත් වෙන්න මම උදව් කරනවා. යාළුවනේ, මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, මේ වීඩියෝට ලයික් කරන්න, ඈ ළඟට ඕන වීඩියෝව කමෙන්ට් කරන්න. බයි!